මම මේකෙදි කතා කරන්න යන්නේ රියට් නේටිව් වලින් හදාගත්ත chat application එකක් ගැන. මම මේක හදන්නේ Java Institute එකේ අපිට තියෙනවා රියට් නේටිව් සබ්ජෙක්ට් එකකට ඒකේ ෆයිනල් එක්සෑම් එක විතර අපිට තියෙනවා මේ විදිහේ chat application එකක් හදන්න. ඉතින් ඒ chat application එකේ පැහැදිලි කිරීම වීඩියෝ එකක් තමයි මම මේ වීඩියෝ එකෙන් කරන්නේ. තාම මේකේ ගොඩක් පේජ් කීපයක් හදලා තියෙනවා. ඉතින් මේ එක වීඩියෝෙන් කරන්න අමාරු නිසා මම හිතුවා මේක වීඩියෝස් කීපයකින් කරන්න හොඳයි කියලා. ඒ හින්දා මම මේ වීඩියෝ එක මම කතා කරනවා sign up page එක කොහොමද මම මේක ඩිසයින් කරලා තියෙන්නේ සහ මේක කොහොමද මම කෝඩින් ටික් කරලා තියෙන්නේ ගැන මේක මම පැහැදිලි කරන්න. ඊට කලින් මම මේක පොඩ්ඩක් sign up එකට ගිහිල්ලා මේක පොඩ්ඩක් use කරලා පෙන්නන්න මේක කොහොමද වැඩ කරන්නේ කියලා idea එකක් ගන්න. ඉතින් මුලින්ම මෙන්න මේ විදිහට sign in page එක තමයි load වෙන්නේ. ඉතින් මේකේ sign up page එකට යන්න නම් new user go to sign up කියන මේ බටන් එක ටච් කරන්න ඕන. ඒතකොට මෙන්න මේ විදිහට මම ඩිසයින් කරගෙන තියෙන sign up page එක. ඉතින් මුලින්ම අපිට මේකේ තියෙන image එක select කරගන්න profile picture එකට. හරි මම මේ විදිහට image එක select කරගන්නවා. ඊට පස්සේ මෙතනින් අපිට තියෙනවා නම්බරයක් දාන්න. ඒතකොට මේ හරිය අපි valid නම්බරයක් දාන්න ඕනේ. නැත්නම් මෙන්න මේ හරිය යටින් අපිට error එකක් පෙන්නනවා මේක valid නෑ කියලා. මම මේ විදිහට නම්බර එකක් දානවා. හරි. එතකොට මේක අපි මේ ඩේටාබේස් එකේම තියෙන නම්බරයක් දැම්මොත් ඒත් ඩේටාබේස් එකේ තියෙන නම්බරයක් අපි මෙතන දැම්මොත් ඒත් මේ හරියට පෙන්න this number is already registered කියලා. එතකොට අර ඩේටාබේස් එකේ තියෙන නම්බරයක් දාන්නත් බෑ. එහෙනම් අපි මෙතන කලින් රෙජිස්ටර් කරලා නැති නම්බරයක් දාන්න ඕන. හරි ඊට පස්සේ අපිට තියෙනවා මෙතන name එක විදිහට දාන්න. මම මේ හරිය උස්ටාන් කියලා දානවා. හරි ඊට පස්සේ password එකක් දාන්න ඕන. password එක දාද්දිත් මේ හරිය upper case lower case numbers ඒ වගේම characters ටක් set වෙන්න ඕන. දැන් password එක මෙතන දාන්න බෑ. මොකද validation part එක මේ හරිය මම දාගෙන තියෙනවා. ඒ වගේ මේ උඩ password දෙකම මෙතන ආයි confirm කරගන්න ඕනේ. හරි ඊට පස්සේ අපිට තියෙනවා මේ හරිය country එකක් select කරගන්න. හරි මෙන්න මේක තමයි මෙන්න මේ විදිහට අපි fill කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ හරිය sign up button එක click කරොත් මෙන්න මේ විදිහට hello ushan කියලා sign up වෙලා මෙන්න මේ විදිහට මේකට log වෙනවා. හරි එතකොට මම මේකේ පොඩ්ඩක් පෙන්නන්න කොහොමද මම මේකේ කෝඩින් පාර්ට් එක කරගෙන තියෙන්නේ කියලා. හරි මුලින්ම මම මේකේ මෙන්න මේ විදිහට import කරගෙන තියෙනවා සහ ඊළඟට මම මේකේ ෆන්ක්ෂන් එකක් හදාගෙන තියෙනවා sign up කියලා ෆන්ක්ෂන් එකක්. ඊට පස්සේ මේ හැටි මම use state එකක් දාගෙන තියෙනවා. ඉතින් මේවා ඇයිද කියන එක මම කියන්නම් තව ටිකක් ඉස්සරහට. මේ ටිකත් ඒ විදිහට use state එකක් දාලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ හැරි මම UI එක හදාගෙන තියෙනවා. මෙන්න මේ ඩිසයින් එක. මේ තියෙන ඩිසයින් එක මෙන්න මෙතන මම හදාගෙන තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනට මේ හරින් සිලෙක්ට් කරගන්න ඉමේජ් එක ලෝඩ් කරගන්න මේ හරිය හදාගෙන තියෙනවා. ඒකට මේක මෙතනට එන්නේ අපි අතන මේකේ තව ෆන්ක්ෂන් එකක් දාලා තියෙනවා. සිලෙක්ට් කරගන්න ඉමේජ් එකක් ලෝඩ් කරගන්න ප්‍රොසෙස් එක. එතන ඒ හරින් ඔබ්ජෙක්ට් එකකට දාගන්න ඉමේජ් ඔබ්ජෙක්ට් එකක් හදාගෙන ඒක මං set profile image කියන අර use state එකට දානවා. එතකොට ඕකම තමයි save පැත්තකට යවන්නේ. save side පැත්තට. එතකොට ඒ යවනත් එක්කම මේ ඊට කලින් මෙතන view කරගන්න ඕන නිසා මෙන්න මේ හරිය ඒකම profile image.uri කියලා මෙන්න මෙතනට ඒ link එක එතනට ගන්නවා. එතකොට මෙන්න මේ හරිය අපි select කරනවත් එක්කම image එක පෙන්වනවා. මෙන්න මේ විදිහට. මෙහෙම ක්ලික් කළා මෙතනට එනවත් එක්ක මෙන්න මේ විදිහට image එක මේ හරිය පෙන්වනවා. හරි. ඔය විදිහට තමයි මේකේ අර name එක ඔක්කොම මේ හැම ඉතින් text input එකට ඉතින් මේක නම් on text input එක sign up request එකට call කරලා තිනවා.
ඊට පස්සේ on chain text එක මම set mobile number එකට දාගෙන තියෙන එකත් use state එකක්. මොකද අපිට ඒ data ටික owner පැත්තේ යවන්න. මෙතනත් තියෙනවා set name password ඒ ටික ඔක්කොම මෙන්න මේ විදිහට අරගෙන තියෙනවා. ඊට පස්සේ මේව මන් දාගෙන තියෙන්නේ ඔයාලට මතක ඇති මෙන්න මේ හරිය මම වැලිඩ් නැති නම්බරයක් වගේ මොකක් හරි නැත්නම් මෙන්න මේ වගේ මොකක් හරි දාපුම් මෙන්න මේ විදිහට error එකක් වෙන්නනවා. ඒතර මෙන්න මේ හරිය යටින් මෙන්න මේ එක මේ ටෙක්ස්ට් එකක් එනවා සහ මේකේ ස්ටයිල්ස් වෙනවා. ඒව හදාගෙන තියෙන මෙන්න මේක තමයි මම දාලා තියෙන්නේ. මේ තියෙන ටෙක්ස්ට් එක the password confirmed does not match වගේ මෙන්න මේ හැම එකකට ඔන්න ඔය විදිහට දාන්න තියෙනවා. ඒතර මේ හරිය මේක මං කරලා තියෙන මේ show verify password error text කියන එක අතරින් use state එකට දාලා තියෙනවා. එතකොට මේක false වුණොත් මේක පෙන්වන්නේ නැහැ. true වුණොත් මෙන්න මේක පෙන්වනවා. එතකොට මේක අදාළ අදාළට අර පැත්තේ validation වෙනකොට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක පෙන්වන්න ඕන ඉලට පෙන්වනවා. ඒ වගේ පෙන්වන්න ඕන නැති ඉලට පෙන්වන්න නැති විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා සරලව ගත්තොත් මේක නිකන් ඇවිල්ලා මේ UI එකක් ඇතුලේ අපි if එකක් දාගන්න ඕන. මෙන්න මේ විදිහට තමයි අපි දාගන්නේ. මොකද නිකම්ම අර අපි if එකක් විදිහට දාගන්න බෑ මේ UI එකක් ඇතුලේ. ඒතර මෙන්න මේකත් තමයි පාවිච්චි කරන්නේ. හරි ඒ විදිහට තමයි මේ හැම එකෙම මේ විදිහට දාලා තියෙනවා. එතකොට මේකේ අවසානයේත් මෙන්න මේ icon එක එන්නත් තමයි මෙන්න මේ හරි මේ show country icon කියලා මෙන්න මේ විදිහට හැම එකෙම icon එකක් දාලා තියෙන්නේ. ඒක වෙන වෙනම එක එකකට වෙන වෙනම හදාගෙන තියෙනවා. ඊට පස්සේ මෙතන ෆන්ක්ෂන් එක චෙක් කියලා එකක් දාගෙන ඉතින් මේක මම කරපු හේතුව තමයි මොකද මේ දැන් වැලිඩේෂන් පාර්ට් එක සාමාන්‍යයෙන් දාගන්නේ සේවර් සයිඩ් එක PHP පැත්තෙන් මේ නමුත් මම මෙතන JavaScript සාමාන්‍යයෙන් JavaScript පැත්තෙන් මේක දාන එක සුදුසු නැහැ. මොකද මේ ඕන එකකට මේක එඩිට් කරලා මේක වෙනස් කරන්න පුළුවන්. හැබැයි මම එහෙම දැම්මේ මොකද මට මෙතනට ඕන මේ ටයිප් කරද්දී මේ error එක පෙන්වන්න. ඒ කියන්නේ ලයිව් පෙන්වන්න. දැන් අපිට ඒක කරන්න පුළුවන් PHP පැත්තට යවලා ඒක අර පැත්තේ මොකක් හරි එකෝ කරලා ඒ කියන්නේ ටයිප් කරනවත් එක්කම මේකේ ටෙක්ස්ට් එක චේන්ජ් වෙනවත් එක්කම අර data යවන පැත්තට ඒ ෆන්ක්ෂන් එක කෝල් කර ගන්න පුළුවන්. හැබැයි පොඩි ප්‍රශ්නයක් විදිහට තියෙනවා මේක අර නිතර ඒකට ජැක්සිකින් අර පැත්තට රික්වෙස්ට් කරන එකට වඩා මට සුදුසුයි කියලා හිතන මෙන්න මේ JavaScript එක මේක පැත්තෙන්ම මේ විදිහට හදාගත්තා නම් කියලා. මොකද මේ අර පැත්තෙන් කොහොමත් මම වැලිඩේෂන් එක දාගෙන තියෙන්නේ. කොහොමත් ඒ වැලිඩේෂන් එක හරියට වුණොත් විතරයි මේ පැත්තේ sign up වෙන්නේ. ඉතින් ඒක මේ පැත්තට රික්වෙස්ට් කරනකොට වඩා මම මේ විදිහට check කියලා ෆන්ක්ෂන් එකක් හදාගෙන තියෙනවා. මේකෙන් වෙන්නේ මේ අදාළ වෙලාවෙම ටයිප් කරද්දී මෙන්න මේ ටික errors නම් error එක අපෙන්න අන්න ඒ විදිහට තමයි හදලා තියෙන්නේ. හරි ඔන්න ඔය විදිහට ඒ ටික හදාගෙන තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා select button එක අර ෆන්ට් එක ක්ලික් කරාම වෙන්න ඕන ටික ඒක දාගෙන මේ බටන් එක මම එතන දාගෙන තියෙන අර මේක ප්‍රෙස් කරද්දි වැඩ කරන්නේ. එතකොට ඒකම set font එකේ තියෙන ටෙක්ස්ට් එක එතනට යනවා. ඒ වගේම අර චෙක් කරන එක මෙන්න මේක මේ තියෙන මම අර කිව්වේ මේ ෆන්ක්ෂන් එක මේ වැලිඩේෂන් එක වෙන්න මේක චෙක් කියන එක කෝල් වෙනවා. ඔන්න ඔය විදිහට මේ ඔක්කොම වෙලා හදාගෙන තියෙනවා. ඊට පස්සේ තව එකක් මම දාලා තියෙනවා මතක ඇති මේ හරි නම්බර් එකක් කියන්නේ ඩේටාබේස් එකේ තියෙන නම්බර් එකක් මෙතන දැම්මොත් ඒක ඒ ඩේටාබේස් එකේ තියෙනවා කියලා මෙතනින් error එකක් වෙනවා. ඒක කරන්න නම් මේක ඇතුළට අපිට මේකෙදි කරන්න බෑ. ඒකට ඒක අනිවාර්යෙන් අපිට සේවර් සයිඩ් එක පැත්තට ගිහලා ඒක සර්ච් කරලා බලන්න ඕනේ. එතකොට දැන් එහෙම කරොත් මම එතකොට මේක හදාගෙන තියෙන්නේ ඒක ඔටෝ කෝල් වෙන්නේ. ඒ කියන්නේ බටන් මේ කියන්නේ ටෙක්ස්ට් එකක් චේන්ජ් වෙනවත් එක්කම ඒක කෝල් වෙනවා. ඒ විදිහට තමයි හදාගෙන තියෙන්නේ. හැබැයි මේ පොඩි ප්‍රශ්නයක් තියෙන බැරි වෙලා දැන් මේ data ටික ඔක්කොම fill කරගෙන තිබ්බොත් මේ සේරම fill කරගෙන තිබ්බොත් අපි මේක ටෙස්ට් එක ගහන යද්දි මේකත් හරියට වැලිඩේෂන් වෙච්ච ගමන් මේක ඔටෝම sign up වෙනවා. ඉතින් ඒක ප්‍රශ්නයක් වෙනවා. එහෙම නොවෙන්න ඕනේ. ඒ නිසා මම කරගත්ත වැඩි මේ හරින් complete කියලා පොඩි use state එකක් දාගෙන ඉතන complete කියලා ටෙක්ස්ට් එකක් යන විදිහට. එතකොට මේ ටෙක්ස්ට් එකත් මම සේව පැත්තට යවනවා. එතකොට මේක වැඩ කරන්නේ මේ sign up button එක ටච් කරොත් විතරයි මේකට sign වෙන්නේ මේ complete කියලා. එතකොට අර පැත්තේ මම කරගෙන තියෙන්නේ if එකක් දාගෙන තියෙනවා මේ complete කියලා වචනයක් ආවොත් විතරක් මෙන්න මේ sign up වැඩේ වෙන්න කියලා. නැත්තම් ඒ ටික වෙන්නේ නැතුව අර validation එක විතරක් වෙන එක තමයි හදාගෙන තියෙන්නේ. හරි ඊට පස්සේ ඊළඟට තියෙනවා
ලෝඩ් කන්ට්‍රිස් ටික මේකේ මේ කන්ට්‍රිස් ටික මෙතනට ලෝඩ් කරන්නේ ඩේටාබේස් එකේ පැත්තෙන් කන්ට්‍රිස් ටික ගේන ඊට C ටික තමයි මෙතනට ලෝඩ් කරන්නේ. ඒකට ඒක තමයි මේ ලෝඩ් කන්ට්‍රිස් කියන මේ ෆන්ක්ෂන් එක හදාගෙන තියෙන්නේ. ඉතින් ලෝඩ් කන්ට්‍රිස් කියන PHP එකට කතා කරලා ඒකට රික්වෙස්ට් කරලා ඒකෙන් ගේන ඩේටා ටික තමයි දාගන්නේ. හරි. ඊට පස්සේ ඊළඟට තියෙනවා මෙතන ප්‍රොෆයිල් පිච් එක සිලෙක්ට් කරගන්න ෆන්ක්ෂන් එක. ඒක ඒ ටික තියෙනවා. ඉතින් ඕක ඉස්සෙල්ලා මම කතා කරා. ඊට පස්සේ තියෙනවා ෆන්ක්ෂන්ස් sign up request එක. මම මෙන්න මේකට තමයි අපි අර මේ බටන් එක ක්ලික් කරාම use state එකේ තියෙන data ටික මෙන්න මේ විදිහට අරගෙන මේ ටිකත් අරගෙන යනවා save පැත්තට. ඒ save පැත්තට ගිහිල්ලා අදාළ වැඩේ වෙලා මේක sign up වෙනවා. හරි. ඊට පස්සේ මේ ටිකත් අරකම තමයි. දැන් දැරිවිලා දැන් මේක ටයිප් කරද්දී මෙතන ලයිව් වෙන එක හරි. දැරිවිලා තව එක්කෙනෙකුට පුළුවන් මේක ප්‍රෙස් කරලා බලන්න. ඒතර ප්‍රෙස් කරාමත් ඒත් මෙතන එරර් එකක් තියෙනවා. ඒත් එරර් එක ඒ විදිහෙන් පෙන්වනවා. හරි. ඊට පස්සේ ඊළඟට මෙතන තියෙනවා මේකත් යන්නේ sign up page එකට. ඊට පස්සේ තියෙනවා මෙතන sign in process එක. sign in process එක මේ හරිය මම දාගෙන තියෙන හේතුව මේකෙදී මේ sign in process එක දාගෙන තියෙන්නේ sign in එක දාගෙන තියෙන්නේ මේ sign up එක හරියට වුණොත් එතකොට දැන් අපි sign in දැන් මෙතනට ගත්තොත් මේකේ sign in එක තියෙනවානේ. මේ sign in එක සාමාන්‍යයෙන් අපි හරියට මේකෙන් sign in වෙලා යනවා නම් මේකේ අපි user ගේ මේක data ටික අපි async storage එකට දාගන්නවා. ඉතින් ඒ ටික කරගන්න නම් අපි දැන් මම බැලුවේ මේ sign up එකෙන් මේක කෙලිම sign up වෙලා එහෙම්ම කෙලිම යන්න. يعني home එකටම යන්න. ආයි මෙතනට ඇවිල්ලා ආයි දෙපාරක් ලොක් කරවලා ඒක නිකන් තේරුම් නැති වැඩක් නිසා මම ඒක කෙලිම යන්න ඕන නිසා මේක sign in process එකක් දාගෙන තියෙනවා. එතකොට මේක දාගත්තට පස්සේ අර මේක sign up වෙච්ච ගමන් හරියට වුණා නම් මේකත් මේ ෆන්ක්ෂන් එක කෝල් වෙලා මේ ටිකත් හරියට sign in වෙලා වැඩේ වෙනවා. හරි ඔන්න ඔය විදිහ තමයි තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ ස්ටයිල්ස් ටික මෙන්න මේ විදිහට මම ස්ටයිල් ටික හදාගෙන තියෙනවා. හරි ඔන්න ඔය විදිහ තමයි මේකේ කතා කරන්න ටික මේ විදිහට තියෙන්නේ. හරි ඊට පස්සේ මම ඊළඟට පෙන්නන්නම් මේකේ සේවර් සයිඩ් එක පැත්තේ සේවර් සයිඩ් එක ගත්තොත් මෙන්න මේ විදිහ තමයි තියෙන්නේ. ඒතර අර පැත්තෙන් අර sign up request එක පැත්තෙන් එන data ටික මෙන්න මේ විදිහට ගන්නවා. මොබයිල් එක ගන්නවා, name එක ගන්නවා, password එක මෙන්න මේ විදිහට data ටික ගන්නවා. ඊට පස්සේ මේ හරියෙන් මම හදාගෙන තියෙන connection එක හදාගෙන තියෙනවා database එකත් එක්ක connect කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ හරිය මම හදාගෙන තියෙනවා මොබයිල් එකේ validation part එකයි සාමාන්‍ය name එකක් දාන numbers නැතුව space නැතුව ඒ අදාළ නම type කරන්න ඕන විදිහට name pattern එකක් විදිහට මේ validation එකක් දාගෙන තියෙනවා. validation pattern එක සහ මෙතන තව එකක් දාලා තියෙනවා password pattern එක. ඔය විදිහට මම patterns කීපයක් හදාගෙන තියෙනවා. ඊට පස්සේ මෙතන මම දාගෙන තියෙනවා query එකක් දාගෙන තියෙනවා C12 from user their mobile මේ අර පැත්තෙන් එන මොබයිල් එක සමාන එක්කන. ඒ කියන්නේ මේක දාගෙන තියෙන්නේ අර පැත්තෙන් client කෙනා මොබයිල් නම්බර් එකක් දැම්මොත් ඒක database එකේ තියෙනවද කියන එක තමයි check කරගන්න තමයි මෙතන මේ මම කරලා තියෙන්නේ. ඒකට මේ හරියෙන් එහෙම නම්බර් මේ නම්බර් එකක් තියෙනවද කියලා ගන්නවා. ඒක අරගෙන මෙතන මේ තියෙන නම්බර් ස්ටෝර් එකෙන් check කරන බිඳුව වුණොත් ඒ කියන්නේ database එකෙන් මුකුත් දෙයට එන්නේ නැත්නම් කිසිම row එකක් නැහැ නේ. එතකොට අනිවාර්යෙන් rows එන්නේ number rows එක එන්නේ 0 තමයි එන්නේ. එතකොට තමයි මේක ඇතුළට යන්නේ. අන්න ඒ තමයි මේක හදාගන්න තියෙන්නේ. එහෙම නැති වුණොත් මේකේ කෙලවරේ මෙම් දාගෙන තියෙන එක එකක් already කියලා. ඒක අර පැත්තේ already කියන එක ආවොත් මෙතෙන්ට අර වැටෙන්න ඕන errors ටික ඒ විදිහට පෙන්නනවා. ඊට පස්සේ මේ හරි මම දාගෙන තියෙන ඊළඟට name pattern එක prefix match එකක් දාලා තියෙන මේ name එක මේ තියෙන pattern එකත් එක්ක ගැලපෙනවද කියලා. ඒතර ගැලපෙනොත් තමයි මේ එක වැඩ කරන්නේ මේක ඇතුළට යන්නේ. ඊට පස්සේ ඒ වගේ password එකක් තමයි මේ විදිහට prefix match එකක් දාලා තියෙනවා. ඊට පස්සේ ඊළඟට දාලා තියෙන මේ password එක verify password. ඒ කියන්නේ මෙන්න මේ දෙකට දාන්න නම්බරය අනිවාර්යෙන් සමාන වෙන්න බෑ. confirm password එක යටින් දාන්නේ. එතකොට අර password කියන්නේ මෙන්න මේකෙන් එන value එක මෙතනට එනවා. ඒ වගේ මේකෙන් එන value එක මෙතනට එනවා. මේ දෙක සමානද equalද කියලා check කළා තමයි මේක ඇතුළට යවන්නේ. හරි ඊට පස්සේ if එක දාගෙන තියෙන මේ country එක බැරිලත් මේ type මේ ටික දාලා country එක මේ මුකුත් data select කරන්න නැතුව එන්න පුළුවන්. එතකොට country කියන මේකට දැන් මේක
සිලෙක්ට් කරන්න නැතුව අපි sign up දැම්මු රික්වෙස්ට් එකක් අනිවාර්යෙන් එනවනේ මෙහෙට. ඒකට එනකොට අපි මේක චෙක් කරන emptyද කියලා. empty නම් එතකොට අපි ඒක යන මේක error country කියලා. ඒතර අර පැත්තෙන් error country කියලා ආවොත් ඒක මේ පැත්තෙන් අර error එකක් පෙන්වන්න ඕනි ටික ඒ විතර වෙනවා. ඊට පස්සේ ඒකේ මම else එකට තමයි මේ ටික දාන්න තියෙන්නේ. ඒතර else එකේ මම කරගෙන තියෙනවා සිලෙක්ට් කළ මේ අයිඩිය කරන් තියෙනවා කන්ට්‍රික අයිඩිය කරන් තියෙනවා ඊට පස්සේ පෙට්සෙක් කරගෙන තියෙනවා සහ ඊට පස්සේ කන්ට්‍රි අයිඩිය කියලා මෙන්න මේ අයිඩිය එක දාගෙන තියෙනවා මොකද අර පැත්තෙන් එන්නේ දැන් මේක ටෙක්ස්ට් එකක් නෙන්නේ දැන් මේක සිලෙක්ට් කරලා අපි දානකොට එතනින් එන්නේ ටෙක්ස්ට් එකක් ඒතකොට මේ ටෙක්ස්ට් එක අපි මේක අයිඩියක් විතර ගන්න ඕනේ ටෙක්ස්ට් එකේ අයිඩියක් විතර තමයි ගන්න ඕනේ ඊට පස්සේ ඊළඟට තියෙනවා මේකේ ඉන්සර්ට් query එක මම හදාගෙන තියෙනවා ඉතින් ඉන්සර්ට් query එකේ අපේ ඩේටාබේස් එකේ තියෙන කොලම්ස් ටික මෙන්න මේ විදිහට මුලින් දාගෙන ඉතින් ඊට පස්සේ values කියලා දාලා මේ හැරි මම values ටික දාන්න. එතකොට number එක දාන්න ඕන number එක මේ හැරින් දාලා තියෙනවා ඊට පස්සේ name එක password එක එහෙම දාන්න තියෙනවා. ඊට පස්සේ මෙතෙන්දි මම කරගෙන තියෙනවා අපේ image එක තියෙන profile image එක මම save කරන්න හදලා තියෙන්නේ මුලින් upload කියලා මෙන්න මේ හැරි මේ තියෙන්නේ. මේ අප්ලෝඩ් කියලා ෆෝල්ඩ එකක් තියෙනවා. ඉතින් අප්ලෝඩ් කියන ෆෝල්ඩ එකේ ඇලිරක් දාලා ඒකේ ඇතුලේ ඉමේජ් එක සාමාන්‍යයෙන් අර පැත්තෙන් එන ඉමේජ් එක මම එක කන්වර්ට් කරගන්නවා PNG එකක් විදියට. ඒ කියන්නේ ඒකේ ෆයිල් ටයිප් එක PNG එකක් විතර විනාශ කරගෙන සහ මේකේ name එක විදියට අර sign up වෙන එක්කෙනාගේ number එකටම තමයි මේක මේකේ name විදියට දාන්නේ. එතකොට එහෙම මොකද එහෙම දැම්මම පස්සේ ආයෙ පස්සේ වෙලාවක මම අප්ඩේට් කරොත් ඒ number එකටම තමයි නැවතත් අප්ඩේට් වෙන්නේ. ඉතින් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නැත්තම් බැරිලා අපි දැන් වෙන නමක් එහෙම දාලා තිබ්බ බැරිලා වෙන කෙනෙක් ඒ නමම දැම්මොත් ඒක දෙන්නෙට එක පොටයක් වගේ සෙට් වෙනවා. අන්න ඒ හින්දා ඒක ප්‍රශ්නයක් වෙන නිසා අර number එක unique number එකක්නේ. ඒ unique number එක නිසා අපි ඒ number එකට පොට එක name විදිහට වැටෙන්න හදලා තියෙනවා. ඊට පස්සේ මෙතන තව එකක් දාලා තිනවා about එක කියලා එකක් තියෙන. ඒකට යන්න ඕන data එක default pattern එක දාලා තියෙන. ඒක ඇතුලෙන් වෙනස් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් මම දාවල තියෙනවා move upload file කියලා එකක් තියෙන. මෙතන මම කරගෙන තියෙන්නේ මම මේ profile pixel location කියන එකෙන් අර පැත්තෙන් අපි මෙන්න මේකෙන් select කරන image එකේ temp URL එක. ඒ URL එක මෙහෙම ගන්නවා. අරගෙන ඒක මෙතෙන් දාලා මේක මේ move upload file එකකින් වෙන්නේ ඒ URL එක අරගෙන අපිට ඕන තැනට move කරගන්න. කියන්නේ අපි හදලා තියෙන folder එකක් ඇතුළට අපිට ඕන තැනකට අපිට දාගන්න ඕන. එතකොට මේ පැත්තෙන් දාගන්න ඕන මේ දැනට තියෙන තැන location එක. ඊට පස්සේ මේ පැත්තෙන් දාන්න ඕනේ move කරන්න ඕන location එක. අන්න ඒ දේ තමයි මෙන්න මේ හරිය හදාගෙන තියෙන්නේ. ඊට අවසානට මෙන්න මේ විදිහට එක එකක් මම යවලා තියෙන submitted කියලා. ඊට මේක මේ submit කියලා අර පැත්තට message එකක් ගියාම එතකොට තමයි අර හරි ටික එකක් විදිහට වැටෙන්න ඔක්කොම මේ කියන්නේ මේ submit කියලා අර පැත්තට ගියාට පස්සේ අර sign in process එක සහ එතකොට මේ ටික ඔක්කොම clear වෙලා මේ navigation වෙලා අර ඇතුළට යන්න ඕන ටික ඔක්කොම වෙන්නේ ඊට පස්සේ. හරි ඔන්න ඔය විදිහ තමයි sign up page එක මම design කරගෙන තියෙනවා. හරි අපි ඊළඟට අපි ඊළඟ වීඩියෝ එකේදී මේ signing page එක කොහොමද කරගන්නේ කියලා මම වීඩියෝ කරගෙන එන්න. Thank you.